අද වරාය බරපතල ප්‍රශ්නයක් පැනගලා තියෙනවා. වරාය අවසාන බලාපොරොත්තුව මේ. මේක අත්හැරියොත් ශ්‍රී ලංකා වරාය අධිකාරියට කොළඹ වරාය කියලා එකක් නැහැ. දැන් මේ සටනේදී අපි තනි වෙලා ඉන්නවා. ඒ නිසා අපිට අවශ්‍ය වෙලා තියෙනවා මේක මහා ජාතික සටන බවට පත් කරගන්න. ඉතින් ඒකට අපිට මෙන්න මේ අයගේ මතය ඕන. අපේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිවරයා කියන්න ඕන ඔහුගේ ස්ථාවරය. රනිල් වික්‍රමසිංහ ස්ථාවරය කියලා තියෙන්නේ මේ වැඩේට මූලිකත්වය ගැනීම. මහින්ද රාජපක්ෂ මහත්තයා මේකේ ගොළුව වෙලා ඉන්නේ දැන්. මේ ගැන කියන්නේ ඒ කියන්නේ වරායේ නැගෙනහිර ජැටිය විකිණීම රට විකිණීමක් විදියට සලකන්නේ නැද්ද? අපි කියනවා සැලකිය යුතුයි. ඒ නිසා මහින්ද රාජපක්ෂ මහත්තයා ජනමාධ්‍යවලට නිවේදනයක් දාලා හරි තමන්ගේ මතය කියන්න ඕන. සම්බන්ධන මහත්තයා උදේින්දන් රෑ වෙනකන් රෑ ඉඳන් එළි වෙනකන් දෙමළ ජනතාවගේ අයිතිය ගැන කතා කරන බව තමයි රටේ ජනතාව දන්නේ. ජාතික වශයෙන් මතුවෙන ප්‍රශ්නවලදී මැදිහත් වීමක් අපිට පේන්නේ නැහැ. ඊළඟ එක්කෙනා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා සිංගප්පූරුව වලේ අසනීප වෙලා ඉන්නවා කියලා මතයක් ගියා. ඒක ඇත්තද නැත්තද අපි දන්නේ නැහැ. අර විශේෂාධිකරණේ නඩු විභාගය ඒක මගහැරලා ඉන්න දරන උත්සාහයක් කියලා මතයකුත් තියෙනවා. ඒ කුමක් වත් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඍජුව කියන්න ඕන මේ ගැන අදහස. දිගට අරගල කරනවා මේගොල්ලෝ මතය කියන්න ඕන.